ස්වාමීන් වහන්ස, මම ගැටලුව තමයි අපි ත්‍රිපිටකය හදාරනවා නම් ත්‍රිපිටකය හදාරන්න ආරම්භ කරන්න ඕනේ කොහොමද? ඒක විකාශනය කරගන්න ඕනේ කොහොමද? අපි කිව්ව ඔයාට හම්බ වෙනවා හොඳට මෝරපු, හොඳට පැණි පිරුණු, හොඳ උග්ගසක් හම්බ වෙනවා පුරුක් හතරක්. ඔකේ කන්න ඕනේ කොයි පැත්තෙන්ද? කොයි පැත්තෙන් කෑවොත් පැණි රස දැනෙන්නේ? උග්ගස කොයින් ගත්තත් ප්‍රණීත රසණියුක්තයි. බුද්ධ දේශනාවේ මෙතනින් පටන් ගන්න ඕනේ, අතනින් ඉවන කරන්න ඕනේ කියන කතාවක් නැහැ. කොයින් ගත්තත් ඒ භාග්‍යවත්තර සම්බුදුරජාණන් වහන්සේ අපි කෙරෙහි මහත් අනුකම්පාවෙන් කරුණාවෙන් වදාළ දෙයක්. අපි කියමු දැන් පුතාට හිතෙනවා කියලා අඟුතරනිකයෙන් පටන් ගන්න කිසි ප්‍රශ්නයක් නැහැ. අඟුතරනිකයෙන් පටන් ගන්න. අපි කියමු අඟුතරනිකය අගපිටුවෙන් පටන් ගන්න ඕන කියලා හිතනවා කියලා කිසි ප්‍රශ්නයක් නැහැ. අගපිටුවෙන් පටන් ගන්න. උග්ගහි අගරසයි. ඊළඟට අපි ගත්ත සංයුතනිකයේ මුලින් පටන් ගන්න හිතනවා කියමු කිසි ප්‍රශ්නයක් නැහැ. මුල කියවන්න. උග්ගහි මුලත් රසයි. සංයුතනිකයේ මැද පෙරළන මැද සූත්‍රයක් හැම වෙලාවෙකින් පටන් ගන්න කියලා හිතනවා. උග්ගසි මැදත් රසයි. මකනු මක නිවරදිව දකින සත්පුරුෂයන්ගේ දහම් කතිකාවත සිංහාවලෝකනය සෑම සෙනසුරාදාවකම රාත්‍රී 9ට ශ්‍රද්ධා රූපවාහිනිය ඔස්සේ සජීවීව නැවත විකාශය සඳුදා පස්වරු 2:30ට සහ බ්‍රහස්පතින්දා රාත්‍රී 9ට